ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම MR සද්ද ටෙක්නික් YouTube channel එකට. ඉතින් ඔන්න අද ලොකු භාණ්ඩයක් අන්බොක්ස් කරන්න නෙවෙයි. රිවිව් කරන්න අපි ආව ස්ටුඩියෝ එකෙන් එළියට. එහෙනම් ඉතින් අපි රිවිව් එකත් එක්ක එකතු වෙමු. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ විදියට තමයි ඉතින් අපි අර අන්බොක්ස් කරන්න යන භාණ්ඩ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බොක්ස් එක තියෙනවා. අපි ෂොප් එකෙන් ගෙනකොට ඉතින් අන්බොක්ස් කරලා ගෙනාවේ. ඒ හින්දා ඉතින් බොක්ස් එක නෑ. ඒ කියන්නේ බොක්ස් එක තියෙනවා. අන්බොක්සින් වීඩියෝ එකක් නෙවෙයි. ඉතින් අද රිවිව් එකක් තමයි එන්නේ යන්නේ. මේ තියෙන්නේ XE08 20 කියන සුපිරිම සුපිරි පාටි බොක්ස් එක. ඉතින් අපි යමු මේකේ රිවිව් එකට. අපි පටන් ගමු මේකේ පැනල් එකෙන්. මේකේ මුලින්ම තියෙනවා වොලියුම් බටන් එකත් එක්ක පවර් බටන් එක. මේ ලස්සනට යනවා. හරි. ලයිට් සිස්ටම් තියෙනවා. මෙතන තියෙන බටන්ස් ටිකක්. මෙතන ප්ලේ පෝස් බටන් එක තියෙනවා. ලයිට් මෝඩ් බටන් එක තියෙනවා. තව පෝට් ගැන කතා කරොත් ඉතින් මෙතන තියෙනවා Type C charging port එකක්, AUX in port එකක්, තව USB port එකක්, SD card port එකක්. මෙතන තියෙනවා mic volume up down කරන්න. මෙතන තියෙනවා mic in port එකක්. මෙතන තියෙනවා බේස් එකෝ බේස් ට්‍රෙබල් අඩු වැඩි කරන්න. මෙතන තියෙන mic එකේ වොලියුම් එකයි එකෝ එකයි අඩු වැඩි. ඉතින් පිටිපස්සේ ඉතින් බේස් කවුළුවක් බලා ගන්න පුළුවන්. තව ඉතින් ඉස්සරහා ඉතින් ලයිට් සිස්ටම් එක තියෙනවා. මෙතන X Lima කියලා බ්‍රෑන්ඩ් එක තියෙනවා. මෙතන තියෙනවා ඩිස්ප්ලේ එක. මෙතන මයික් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකට ඉතින් අපි බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක. අපි මේක ඔන් කරලා මයික් එක චෙක් කරලා බලමු. 1 check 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 1 1 1 එක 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 වැඩි කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක මාරම සද්දයි. මේ විදිහට ඩිස්ප්ලේ එකක් එක්ක හොඳ ක්වොලිටි මයික් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක තියාගමු. දෙකයි. හරි. අපි එහෙනම් මේකේ සවුන්ඩ් ක්වොලිටි එක ඉතින් ඔන්න මේ වගේ සවුන්ඩ් ක්වොලිටි එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න තියෙන්නේ එච්චරයි. ඉතින් මේක මිලදී ගන්න ඕන නම් 15,000 WhatsApp එක දාන්න. ඉතින් මේකේ මිල 22,000කට වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ස්තුතියි. අදට ගිහිල්ලා නම් ගුඩ් බයි හැමෝටම..